අයිබෝවන් ඔබ සමව මගේ YouTube channel එක Learn It To It එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට පාඩම් කීපයක් උගන්වන්නයි යන්නේ. එතකොට බලන්න මේ flared skirt එක අපි ඒකට circle skirt කියලා කියනවා. flared skirt එකක් කපනකොට මේ තියෙන්නේ හොඳට බලන්න මේ තියෙන්නේ අඟල් 22. එතකොට අඟල් 22 23 24 ඔය වගේ මම 40 දක්වා ලියලා තියෙනවා. එතකොට අපි කපන්න ඕන ප්‍රමාණය. ඒ කියන්නේ දැන් අපි මේ ෆ්ලෑට් ස්කර්ට් එකක් කපනකොට මෙතන ඉඳලා කොච්චරක් පල්ලෙහාට කරනවද? එතකොට අඟල් 22කට 3.5යි, අඟල් 23කට 3යි 8න් 5යි ඒ විදිහට ලකුණු කරන්නේ. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතනට මේ විදිහට වටේටම 3.5 ලකුණු කළා මේ විදිහට රවුමක් අදිනවා. එතකොට මේ රවුම මැනලා බලපුවාම ඔයගලන්ට එනවා හරියටම මේ අඟල් 22. මේක chart එකක්. මේක අතරම ඉතාමත් වැදගත් chart එකක්. ඔයගලන්ට මේ measurements ටික තියෙනවා නම් ඕනම size එක්කෙනෙක්ගේ flat skirt එකක් කපනකොට මේක use කරගන්න පුළුවන්. එතකොට ඔයගලන් මේක ලියලා තියාගන්න. මම චුට්ටක් වෙලාවක් තියන්නම් මේ විදිහට. නැත්නම් ඔයගලන්ට stop කරලා මේක ලියා ගන්න පුළුවන්. එතකොට ඊළඟ එක දැන් මේකට යන්න ඉස්සෙල්ලා මට ඔයගලන්ට කියන්න දෙයක් තියෙනවා. මෙන්න මේ දේවල් අද ඉගෙන ගන්නවා. මේ ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි කොච්චරක් ඔයගලන්ගේ shoulder slope එක මේ පල්ලෙහාට කරනවද කියලා. ඒක ඉගෙන ගන්නවද? ඒ වගේම ඊළඟ එක කොහොමද මේ අත්කට මේ කොච්චරක් මෙතන ඉඳලා පල්ලෙහාට කරනවද? ඔයගලන් ඒකට මොකද්ද රැගල් උස කියලා කියනවා ලංකාවේ අය. එතකොට ඒ උස කොහොමද ගන්නෙ එන්න එක ඉගෙන ගන්නවා. ඒක ඒ වගේම ඉගෙන ගන්නවා. තවත් මේ අහන දෙයක් තමයි රාඩියස්. අපි රාඩියස් කියලා ජර්මන් වලින් කියනවා රේඩියස් කියලා කියනවා. ඒ කියන්නේ කොහොමද මේ අපේ බස් එක වටේට කොච්චරක් අපි මේ අnder බස් එක ගන්න ඕනේද? ඒ වගේමයි රේඩියස් එක අපි ගන්නවා ස්කර්ට් එකක් කපනකොට කොච්චරක් මේ රවුම කොහොමද මේ රවුම ගන්නෙ එන්නේ එක ඉගෙන ගන්නවා. අනිත් එක how to read the tape measure. tape measurement එකේ මේ බලන්න මේ එක අඟලක්. මේ අඟලක් කොහොමද අපි කියවන්නේ කියලා. ඒ කියන්නේ සමහර වෙලාවට දෙනවනේ මේ 10න් එකක් 8න් එකක් 8න් 3ක් 8න් 5ක් සමහර අය දන්නේ නැහැ. ඉතින් අහනවා ඇයි කොහොමද ඒක කියලා. ඒක ඉගෙන ගන්නවා. එතකොට මේක මම මුලින්ම මේක මම පෙන්නන්නම් මේ බලන්න හොඳට. දැන් tape measurement එකේ මේ ඉන්ච් එකක් ගත්තාම මේ අඟලක් ගත්තාම ඒකේ තියෙනවා ඉරි 16ක්. හොඳට ගණන් කරලා බලන්න. එතකොට මේ 16ක් තියෙනවා. ඒ 16න් අපිට තියෙනවා මැද එක මැදම ඉර දිගයි. ඒක අඟල් භාගයක්. ඔයගොල්ලෝ දන්නවා ඒක කාල භාගය 3 කාල අඟල ඔයගොල්ලෝ දන්නවා. අනිත් ඒවා හොඳට බලන්න. එතකොට මේ 16ක් තියෙනවා නම් මේ 16න් එකක් කියලා කොහේ හරි මෙෂර්මන්ට් එක ලියලා තියෙනවා නම් ඔයගොල්ලෝ YouTube videos බලනකොට සමහර අය ලියනවා මේ 16න් එකක් කියලා. එතකොට සමහර අය දන්නේ නැහැ මොකද්ද මේ 16න් එක කියලා. එතකොට මේ ඉරි 16ක් තියෙනවනේ 16න් එකක් කියන්නේ. එතකොට අඟලයි 16න් එකක් කියලා තියෙනවා නම් අඟලකුත් අරගෙන මේ 16න් එකකුත් ගන්න ඕනේ. හරිද? එතකොට 8න් එකක් 8න් 3ක් 8න් 5ක් 8න් 7ක් ඒක මොකද්ද? ඒක තමයි මේ බලන්න දෙකෙන් දෙකට දැන් මේ ඉරි 16ක් තියෙනවනේ දෙකෙන් දෙකට මේ විදියට හරි මේ ඔයගොල්ලෝ ඔළුවේ තියාගෙන එතකොට 8න් එකක් කියලා කිව්වොත් දැන් දෙකෙන් දෙකට ගණපුවාම 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8ක්. එතකොට අපිට කොටස් 8ක් තියෙනවා. මේ දැන් කොහේ හරි තියෙනවා නම් අඟල් 2යි සහ 8න් එකක් කියලා. එතකොට ඔයගොල්ලෝ මේ අඟල් දෙකකුත් ලකුණු කරලා මේ 8න් එකක්. එතකොට 8න් 3ක් කියන්නේ මේ දෙකයි මේ දෙකයි මේ දෙකයි. එතකොට 3ක් වෙනවනේ. එතකොට 8න් 3ක්. වගේ 8න් 5ක් 8න් 7ක්. ඔයගලන්ට මම හිතනවා තේරුණා කියලා. මේක හරි වැදගත්. මොකද මේ මෙෂර්මන්ට්ස් හුඟක් අය ලියනකොට එහෙම ලියනවා. අඟලයි 8න් 5යි. අඟලයි 8න් 3යි ඒ වගේ. ඉතින් දැන් ඒක මම හිතනවා ඔයගලන්ට පැහැදිලි කියලා. එතකොට how to find your shoulder slope මේ බලන්න මම ඒක පෙන්නන්නම් ඔයගලන්ට. දැන් මෙයාව ගත්තොත්
කොහොමද ඔයගලන් දැනගන්නේ මේ කොච්චරක් පල්ලෙහා කරන්න ඕනේද කියලා. දැන් සම්මත මිමි කියලා දෙයක්ත් තියෙනවා. සම්මත මිමි තියෙන්නේ හුඟක් වෙලාවට ඒ කියන්නේ ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට්ස් වලට. ඒ කියන්නේ sizes M, L, XL ඔහොම ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට්ස් වලට තමයි අපි මේ සම්මත මිමි හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ. නමුත් අපි ඉන්ඩිවිඩුවල් ඒ කියන්නේ පුද්ගලයාගෙන් පුද්ගලයාට මෙෂර්මන්ට්ස් ගන්නකොට ඒ පුද්ගලයාගේ ශරීරය අනුව වෙනස් මෙෂර්මන්ට්ස් හම්බ වෙන්නේ. අපිට ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට් එකම පාවිච්චි කරන්න බෑ. මොකද සමහර අයට ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට්ස් වල තව දෙයක් තියෙනවා. හුඟක් අය අහනවා මොකද්ද මේ ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට්ස්? දැන් ඒකේ තියෙනවා නම් 36, කියන්නේ 36, 38, 40, 42 කොහොම තියෙනවා නම් ඒ කියන්නේ මේ බස්ට් එකේ ප්‍රමාණය. size 36 කිව්වොත් ඒ කියන්නේ size 36 බස්ට් එක මේ පපුවට තියෙන ප්‍රමාණය තමයි size 36 කියන්නේ. ඉතින් ඔයගලන් හොඳට මම chart එකක් තව එකක් මගේ learn it do it page එකේ දාලා ඇති. ඒකේ ඔක්කොම measurements දාලා තියෙනවා. එක එක රටවල් වල හඳුන්වන විදිය. ඒ කියන්නේ සමහර රටවල් වල මම කියලා තියෙනවා. ඒ කියන්නේ 36, 38, 40 එහෙම යනවා. සමහර S, M, L ඒ විදිහට යනවා. දැන් American numbers වලට යනකොට 6, 8, 14 එන්නේ වගේ යනවා. එතකොට ඒ chart එකක් තියාගන්න. මොකද විවිධ රටවල් වල measurements ගන්න විදිය මේ තියෙන විදිය වෙනස්. නමුත් එකම දේ. නමුත් ඔයගලන්ට පැහැදිලි එතකොට එimhe chart එකක් ඔයගලන් ගාව තියෙනවා නම් ලේසි එතකොට වටහා ගන්න මේ කියලා තියෙන්නේ මොකක්ද කියන එක. එතකොට මේ බලන්න. දැන් අපි මේ ස්ලෝප් එක මනින විදිහක් තියෙනවා. ඔයගොල්ලෝ මේ විදිහට රූලර් එකක් ගත්තාම මේ රූලර් එක මෙහෙම ගානට මෙහෙම කෙලින් තියන්න. කෙලින් තියලා මෙතන ඉඳලා මෙතනට තියෙන උස බලන්න. එතකොට මම මේ විදිහට බැලුවොත් මේ බලන්න මට හරියටම එනවා අඟල් 1.5ක්. ඔයගලන්ට ටේප් එකෙන් බලන්නත් පුළුවන්. මේ ටේප් එකෙන් බැලුවාම අඟල් 1.5ක් මේකේ අඟල් 1.3 කාලක් ඒ වගේ තියෙනවා. එන්නේ එහෙම මැනලා ගන්න පුළුවන්. එතකොට අනිත් එක කොහොමද මේ how to find your armhole depth. ඒ කියන්නේ මේ රැගල් උස කියන එක හොයාගන්නේ කොහොමද? බලන්න ඒක කරන හැටි. දැන් ඔයා කාගේ හරි මෙෂර්මන්ට් එකක් ගන්නවා නම් ඒ කෙනාට කියන්නේ මේ විදිහට ඇඟිලි දෙකක් අරගෙන කිහිල්ල යටින් මේ විදිහට තියන්න කියලා. එතකොට ඔයාට පේනවනේ මේ කිහිල්ල යටින් තියනකොට ඔයාට පේනවා මේ යට තියෙන ඇඟිල්ල. එතකොට උඩ තියෙන ඇඟිල්ල නෙමෙයි යට තියෙන ඇඟිල්ල කෙලින්ම මේ විදිහට දැන් මේක මේ විදිහට කිව්වොත් එහෙම දැන් මම මේ විදිහට තිබ්බහම මේ යට තියෙන ඇඟිල්ල තියෙන්නේ මම ටේප් එක මේක මේ විදිහට උස්සලා දා ගන්නවා මෙහෙම. ඔයාලට මේ පෙන්නන්න පහසු හින්දා මම මේ පෙන්නන්නේ. දැන් මේ විදිහට ඇඟිලි දෙක තිබ්බහම මේ යට ඇඟිල්ල ගානට මේ විදිහටම ඉස්සලාම ලකුණු කරගන්න. මොන විදිහකින් හරි ඕගලන් එක ලකුණු කරගන්න. දැන් මේ ඇඟිලි දෙකක් තිබ්බහම මේ යටට එන ඇඟිල්ල ප්‍රමාණය තමයි මේ. ඊට පස්සේ මේක හරියට කෙලින් දාගන්නනේ. ඊට පස්සේ හරියටම මේ පොයින්ට් එකේ ඉඳලා අපි මනිනවා ඒ උසට. හරිද? ඒ උසට මනිනවා. දැන් මේ විදිහට මේක පොට්ටක් මෙහෙම ඇඟිලි දෙක තිබ්බහම ඒ ඇඟිලි දෙක යන ගානට මම ටේප් මේ පටිය මෙහෙම උස්සලා දාගත්තා. දාගෙන මෙතන ඉඳලා මම මැන්නා. මැන්නාම මට තියෙනවා 8මාරක්. හරිද? 8මාරක් තියෙනවා. එතකොට අපි 8මාර ලියා ගන්නවා. ඒ ලියාගෙන මම ඔයාලට පෙන්නන්නම්. හොඳට බලන්න. දැන් ඕගොල්ලන් අඳිනවානේ පෙරමැද රේඛාව මෙහෙම අඳිනවා. දැන් පෙරමැද රේඛාව මෙහෙම අඳිනවානේ. ඇඳලා මේ අතරත් රේඛාවක් අඳිනවානේ. එතකොට අපි මෙතන ඉඳලා ලකුණු කරනවානේ ඔයගලන්ගේ උරහිස. උරහිස දිග. ඒ කියන්නේ මේ බලන්න. මෙතන ඉඳලා මෙතනට තියෙන ප්‍රමාණයෙන් භාගයක් අපි ලකුණු කරනවානේ. ලකුණු කරාට පස්සේ අපි එතන ඉඳලා අර අපි දැන් මම පෙන්නපු උරහිස කොච්චරක් පාත් වෙනවද කියන ප්‍රමාණයත් ලකුණු කරනවා. ලකුණු කරලා අපි ඊට පස්සේ මේක
කොච්චරක් උරහිසේ දිග මනිනකොට ඔයගලන් දන්නවා මෙතන ඉඳලා මෙතනට මනිනවත් කියලා. එතකොට ඒ ප්‍රමාණය අපි මේ විදිහට දැන් මේකේ 4 මාරක් තියෙනවා. මේ 4 මාර මේ විදිහට එන විදිහට හරියටම මෙතනට ටච් වෙන විදිහට මේක මේ විදිහට ලකුණු කරගන්නවා. එතකොට කොහොමද මේ රැග උස ගන්නෙ? දැන් අපි මෙතන ඉඳලා මට 8ක් ආවනේ. මම මේ 8 මෙතන ඉඳලා ලකුණු කරන්නේ. මෙතන ඉඳලා නෙමෙයි. උරහිස ලකුණු මේ තිරස් රේඛාවේ ඉඳලා අපි ලකුණු කරන්නේ 8ක්. ලකුණු කරලා දැන් ඔයගලන්ට පැහැදිලිනේ මේක? මම මෙතන ඉඳලා මෙතනට උරහිසෙන් භාගයක් ලකුණු කරා. මේ රැග උස මම දැන් මෙතන ඉඳලා ගත්තේ අඟල් 8. ඒ 8 මෙතන ඉඳලා පල්ලෙහාට ලකුණු කරා. දැන් උරහිස මම ඔයගලන්ට පෙන්නුවා කොච්චරක් පාත් කරනවද කියලා. අඟල් 1/2ක් මෙතන ඉඳලා පාත් කරලා ඒක අඳිනවා මෙහෙම. එන්නේ ඒක ඒ විදිහට තමයි අපි මේකේ උස ගන්නෙ. ඒ අරගත්තට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඊටු ටික කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයගලන්ගේ ඉදිරිපස හරස්මින්ම ලකුණු කරනවා. මේ හරියට වගේ එනවා. ඊට පස්සේ ඒක කෙලින්ම මෙහෙම රේඛාවක් අඳිනවා. ඔයගලන් දන්නවා ඊට පස්සේ පපුවමින්ම ලකුණු කරනවා. ඊට පස්සේ පපුවමින්ම ලකුණු කරලා මේක මේ විදිහට යා කරගන්නවා. ඒ ටික ඔයගලන් බේසික් බ්ලොක් එක හදලා තියෙන හින්දා මම හිතන්නේ වැඩිදුර කියන්න ඕනේ නැහැ. එතකොට මොකද්ද මේ බස්ට් රාඩියස් කියලා කියන්නේ? මේ බොනිකාගේ මේ කොණ්ඩේ මගේ පූසා කරලා තියෙන දේ ඒක දිහා බලන්න එපා. බස්ට් රාඩියස් එක කියලා කියන්නේ මේ බලන්න හොඳට දැන් මේ බස්ට් එකේ හරියටම රවුම තියෙනවනේ. දැන් මේ රවුම මේ මැද මෙහෙම තියෙනවා. මේ රවුම හරියටම ඒ කියන්නේ බස්ට් එකේ ප්‍රමාණය ඔයගලන්ගේ බස්ට් එකේ තියෙන ප්‍රමාණය මේකට තමයි රාඩියස් කියලා කියන්නේ. එතකොට අපි මනින්න ඕනේ හරියටම මේ බස්ට් පොයින්ට් එකේ ඉඳලා මෙතන ඉඳලා මෙතනට මේ හරියටම මේ බස්ට් එකේ යටට තියෙන ප්‍රමාණයට අපි ටේප් එක තියලා මනින්න ඕනේ. ඒකට තමයි අපි කියන්නේ බස්ට් එකේ ඒ කියන්නේ දැන් කප්ස් එහෙම හදනකොට බස්ට් එකේ ඒක හරි වැදගත් වෙනවා. නමුත් මේ බස්ට් රාඩියස් කියන්නේ මෙන්න මේකට. දැන් ඔයගලන් එතකොට බ්‍රා කප් එක දාලා වගේ ඇඳුමක් මහනකොට හුඟක් වෙලාවට අපි මේ මෙෂර්මන්ට් එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද මේකෙන් එහාට මෙහාට ගියොත් බ්‍රා කප් එක හරියටම ෆිට වෙලා හිටින්නේ නැහැ. ඒ හින්දා මේ රාඩියස් කියන එක, බස්ට් රාඩියස් කියන එක ඉතාමත් වැදගත්. පුද්ගලයන්ගෙන් පුද්ගලයාට වෙනස්. වැඩිම බස්ට් එක තියෙන කට්ටියට වෙන මිම්මක් එනවා, සාමාන්‍ය තියෙන අයට වෙන මිම්මක් එනවා. හුඟක් වෙලාවට SL වගේ කට්ටියට අඟල් 3ක් වගේ එන්නේ. ඊට වඩා එනවා බස්ට් එක වැඩි කට්ටියට 3.5ක් වගේ. නමුත් ඒක මැනලා ගන්න එක දැන් කප්ස් වගේ දානවා නම් අනිවාර්යයෙන්ම මේ මෙෂර්මන්ට් එක ඕනේ වෙනවා. ඒකයි මම මේ බස්ට් රාඩියස් එක මොකක්ද කියන එක ඔයගලන්ට පැහැදිලි කරේ. ඒ විතරක් නෙමේ දැන් ඇඳුමක කර ඩීප් කරලා කපනවා නම් මේ බස්ට් රාඩියස් එකෙන් ගොඩාක් දැන් කර කපනකොට මේ බස්ට් රාඩියස් එක ගැන හොඳට අවධානයෙන් ඉන්න ඕනේ. ඒ මොකද නැත්තම් ඔයගලන්ගේ පපුව දැන් too deep කපලා වැඩුණාම මේ පපුවෙන් භාගයක් පේන්න ගන්නවා. ඒ හින්දා මේ එතනින් ගොඩාක් මේ මෙතනදී ගොඩාක් එහෙට මෙහෙට කියන්නේ ඩීප් වෙන්න කපන්න නැතුව බස්ට් රාඩියෝ එක ගැන අවධානයෙන් තමයි ඇඳුමක් කපන්න ඕනේ. ඉස්සරහට එන පාඩම් වලින් මට ඔයගලන්ට ඒක තව එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. හුඟක් වෙලාවට මට වීඩියෝස් දාන්න වෙලාව නැහැ. මම මේ ජොබ් එකක් කරන කෙනෙක්. අනිත් එක මට ටෙක්නික් ගැන පොඩ්ඩක්වත් අවබෝධයක් නැහැ. ඒ ගැන ලැජ්ජ වෙන්න ඕනේ නැහැ නේ කියන්නේ. හස්බන්ඩ් තමයි ඉතින් වීඩියෝස් දාන්නේ. ඉතින් එයාට වැඩ නම් මට වීඩියෝස් දාන්න වෙන්නේ නැහැ. සෝරි. ඉතින් ඔන්න දැන් මම ඒක පැහැදිලි කරා. දැන් ඔයගලන් දන්නවා මේක කරන හැටි. මොකද්ද මේ බස් රාඩියස් කියන්නේ? ඒක දන්නවා. ටේප් මෙෂර්මන්ට් එක මේ කොහොමද කියවන්නේ කියලා දන්නවා. එතකොට circle skirt guide radius of your ඒ කියන්නේ ඒක තමයි මේ මම මේ පෙන්නුවේ. Okay.
මේක ගැන මම ඔයගලන්ට කියලා දෙන්න ඕනේ. දැන් මම ඉස්සරහට කියලා දෙනවා ඔයගලන්ට විවිධ ස්කර්ට්ස් කපන විදිහ. එතනදී මේක අපිට ඉතාමත් වැදගත් වෙනවා. කියන්නේ අංශක 90කට එතකොට 180කට 270කට ඒ වගේ. හුඟක් වෙලාවට දැන් අපි quarter circle කියනවා මේ කාලකට කපපු එක තියෙනවා. එතකොට half circle skirt එක කියනවා. half flat කියලා අපි සිංහලෙන් කියනවා. එතකොට මේ තුන් කාලයට කපන එක මේ තුන් කාලයට කපන එක ඉතාමත් වැදගත්. ඒක තමයි හුඟක් වෙලාවට wedding dresses and evening dresses වලට කපන්නේ. මොකද රෙදිත් ඉතුරු වෙනවා අනිත් එක flared එක too much නැහැ. ඒක ලස්සනට එනවා. ඒ වගේමයි අනිත් එක full skirt එක කපනවා අපි. එතකොට තවත් එකක් තියෙනවා double circle skirt. ඒ කියන්නේ flared එක double මේ වගේ round දෙකක් කපලා කරන ස්කර්ට් එකක් තියෙනවා. මම ඊළඟ පාඩමේදී ඒක ගැන පැහැදිලි කරන්න. මම හිතනවා ඉතින් අද ඇති කියලා මේ මොකද ගොඩාක් දිග වීඩියෝස් දැම්මම හුඟක් අය ඉතින් data කැපෙනවා. ඉතින් ඕනකට වැඩි කියවන්න ගියාම අවශ්‍ය දේ විතරක් කියලා දුන්නොත් ඇති. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට මේ circle skirts ගැන කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා අද යම් කිසි දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා කියලා අර chart එක මේ ලියා ගන්න මේ chart එක ඒක ඉතාමත් වැදගත්. ඔයගලන් දන්නවා එතකොට කොච්චරක් මේ දැන් ස්කර්ට් එක කපනකොට කොච්චරක් මෙතන ඉඳලා මේ පල්ලෙහා කරන්න ඕනේද කියන එක දන්නවා මේ chart එක තියෙනවා නම් හැමතිස්සෙම හදින්න ඕනේ. ඉන 32 තියෙන කෙනෙකුට ඔයගලන් දන්නවා අඟල් 5යි කාලක් මෙතන ඉඳලා ලකුණු කරන්න ඕනේ වටේට. මෙහෙම ඊට පස්සේ රවුම ඇඳහම ඔයගලන්ට හරියට එනවා ඒක දැන් නැම්මටනේ කපන්නේ කොහොමද මේ ගාන එනවා. ඕකේ. ඉතින් මම හිතනවා අද යම් කිසි දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා කියලා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනතුරු ඔබ සැමට බුදු සරණයි. ජේසුස් පිටයි. මම සන්ධ්‍යා. Learn it, do it.